හැමෝටම සුබ දවසක් වෙන්න ඕන. මේ ඇවිල්ලා චෙක් රටේ ප්‍රධාන ටවුන් එක පබ්ලික් ට්‍රාන්ස්පෝට්. ගොඩක්ම කට්ටිය ට්‍රෑම් එක පාවිච්චි කරනවා. ඊට අමතරව බස් එක පාවිච්චි කරනවා. ඉතින් හරිම ලේසි මේ දෙකම පාවිච්චි කරන්න. ට්‍රෑම් එක ගොඩක්ම ලේසි, ගොඩක් ස්පීඩ්. බස් එක පාවිච්චි කරනවා නම් ඒත් ඒ වගේම තමයි. මොකද අපි හැම වෙලේම පාරේ යන්නේ වම් පැත්තේ. ගොඩක් ටවුන් වල මම ගියාද ගොඩක් තැන්වල බස් එක දකුණු පැත්තෙන් යන්න ඉඩ තියලා පොදු ප්‍රවාහනයට අනිවාර්යයෙන්ම දකුණු පැත්තේ ලේන් එක ඉඩ තියලා අපි හැම වෙලේම යන්නේ වම් පැත්තෙන්. ඒ වගේම ට්‍රෑම් එක පාර මැදින් තමයි ගොඩක් තැන්වල තියෙන්නේ. ඉතින් ඇත්තටම ලස්සන රටක්. මේ රටත් ගොඩක්ම ලස්සනයි. මං මේ යුරෝපේ ගොඩක්ම ලස්සන දැකපු දෙයක් තමා හදිසි අවස්ථාවකදී මාර විදියට මිනිස්සුන්ගේ මනුස්සකම තියෙනවා. පුළුවන් තරම් ඉක්මනට එයාලා පාර ඉඩ දෙනවා.